අපි කලින් වීඩියෝ එකෙන් දැනගත්ත කවුද දිල්ෂාන් කියන්නේ කියලා. මොනවද දිල්ෂාන්ට තියෙන ප්‍රශ්න කියලා. ඒ වගේම තමයි මොකද්ද කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් කියන්නේ කියලා. කොහොමද ඒක යාගේ ජීවිතයට යාගේ ෆයිනෑන්ෂල් සිටුේෂන් එකට කොහොමද ඒක අදාළ කරගන්නේ කියලා. හැබැයි තව ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් එකක් ගන්න ඔයාට ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නම වෙනවා. ඔයා කොහොමද ඔයාගේ සේවිංග්ස් කිසිම දෙයක් නැතුව ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ? ඇත්තටම ලංකාවේ ඒ වගේම ලෝකේ ඉන්න ගොඩක් මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඒගොල්ලෝ paycheck to paycheck තමයි ජීවත් වෙන්නේ. ඒ මිනිස්සු සේවිංග්ස් කියන එක දන්නේ නැහැ. සේවිංග්ස් කියන්නේ කොහොමද කියන එක දන්නේ නැහැ. අන්න ඒකයි වර්තමාන ලෝකේ ඉන්න ගොඩක් මිනිස්සු ෆයිනෑන්ෂල් වශයෙන් ස්ට්‍රගල් කරන්නේ. ඇත්තටම මේක වෙන්නේ ඇයි ගොඩක් මිනිස්සු ෆයිනෑන්ෂල් ට්‍රබල් එකකට මුහුණ දීලා ඉන්නේ. ඇත්තටම මේකට ගොඩක් හේතු තියෙනවා. එක හේතුවක් තමයි ලෝ ඉන්කම් එක. ඒ වගේම cost of living එක. නැත්නම් ෆයිනෑන්ෂල් එඩියුකේෂන් එකේ මදිකම. ඒ වගේම තවත් බාහිර දේවල් බලපානවා. ඒ වුණාට මේ දෙයට බලපාන ලොකුම දේ තමයි poor financial habits කියන්නේ. මොනවාද habits කියලා කියන්නේ? හැබිට්ස් කියන්නේ අපි ඔටෝමැටිකලි නැත්නම් රිපීටඩ්ලි ඒ වගේම තමයි කිසිම එෆර්ට් එකක් නැතුව කරන දේවල් තමයි හැබිට් එකක් කියලා කියන්නේ. හරියට ඔයා නිකන් හුස්ම ගන්නවා වගේ. ඒක ඔයාගේ ජීවිතේ පුරුද්දක්. ඒක ඔයාගේ හැබිට් එකක්. ඇත්තටම හැබිට් තමයි අපේ ජීවිතය ෂේප් එක හදන්නේ. අපේ හැසිරීම, අපේ ඩෙස්ටිනි එක මේ දේවල් හදන්නේ අපේ හැබිට් එක. ඒ වගේම තමයි මේ හැබිට්ස් කියන දේ සල්ලි වලට ගාවගත්තා නම් ඒක අපේ ජීවිතේ විනාශ කරන්න, අපේ ජීවිතේ ගොඩනගන්නත් හේතු වෙනවා. ඇත්තටම දැන් කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් එක ගැන ඉගෙන ගත්ත ඔයා සහ දිල්ෂාන් කියන මේ හැමෝටම තියෙන ප්‍රශ්නේ මොකක්ද? ඇත්තටම මොනවාද poor financial habits කියලා කියන්නේ? පළවෙනි දේ තමයි බජට් එකක් නැතිකම. බජට් එකක් කියලා කියන්නේ කොච්චර සල්ලි හම්බ කරනවද සහ ඒ සල්ලි කොහොමද වියදම් කරන්නේ. ඒ සල්ලි වලින් කොපමණ ප්‍රමාණයක් ඔයා සේව් කරනවද? ඒක ඔයාට හෙල්ප් එකක් වෙනවා ඔයාගේ ඉන්කම් එක ඒ වගේම එක්ස්පෙන්සස් ට්‍රැක් කරන්න. ඒ වගේම තමයි ඔයාගේ සල්ලි කන්ට්‍රෝල් කරන්න මේ දේ ගොඩක් වැදගත් වෙනවා. ඔයාට බජට් එකක් නැතුව හරියට ඔයා නිකන් අන්ධ කුරුල්ලෙක් වගේ ඔහේ ගිල්ලිලා යනවා. ඔයා දන්නේ නැහැ කොහෙද යන්නේ කියලා. ඔයා දන්නේ නැහැ කොහොමද ඒක පාලනය කරන්න කියලා. ඔයා ඇත්තටම ඕවර් ස්පෙන්ඩ් කරන්න පටන් ගන්නවා. සල්ලි නාස්ති කරන්න පටන් ගන්නවා. ඔයාට කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් එක හම්බ කරන්න තියෙන අවස්ථාවක් නැති කරගන්නවා. ඔයාට ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටිස් නැති කරගන්නවා. ඒ වගේම දිල්ෂාන්ට උනා වගේ අන්තිමටම වෙන්න යන්නේ ෆයිනෑන්ෂලි බෑන්ක්‍රප්ට් වෙනවා. දෙවෙනි poor financial habit එක තමයි not saving. සේවිං කියලා කියන්නේ හම්බ කරන මුදලින් යම් කිසි ප්‍රමාණයක් අනාගත ෆයිනෑන්ෂල් අවශ්‍යතාව වෙනුවෙන් ඉතිරි කිරීමක්. සේවිංස් ඔයාට වෙල්ත් එක බිල්ඩ් කරන්න උදව් වෙනවා. ඒ වගේම එමර්ජන්සි සිටුේෂන්ස් වලදී ඔයාට උදව් වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ ගෝල්ස් සාර්ථක කරගන්න උදව් වෙනවා. ඇත්තටම සේවිං එකක් නැතුව ජීවත් වෙනවා කියන්නේ ඔයා බලපල්ලේ ජීවත් වෙනවා වගේ. ඔයා කොයි වෙලේ වැටේද කියලා දන්නේ නැහැ. හැම වෙලේම ඔයාට හිතට වද දෙන්න පටන් ගන්නවා. ඔයාට සල්ලි නෑනේ කියලා. මොකද සතයක්වත් සේව් කරේ නෑ. අකර එකම දේ තමයි වියදම් කරව එක. ඊළඟ poor financial habit එක තමයි not investing. ඉන්වෙස්ට් කරනවා කියන්නේ ඔයා හම්බ කරන සල්ලි වලින් ප්‍රමාණයක් ඔයා වෙනුවෙන් වැඩ කරවන්න යොදවන එක. උදාහරණයක් වශයෙන් ඇසෙට් එකක් ගන්න පුළුවන් ඔයාට ඉන්කම් එකක් ජෙනරේට් කරන්න. නැත්නම් කාලයත් එක්ක වටිනාකම වැඩි වෙලා ඔයාට ඒකෙන් ලාභයක් හම්බ වෙන ඕනෑම දෙයක් ගන්න පුළුවන්. ඒක ඔයාට උදව් වෙනවා සල්ලි හොයන්න, ඉන්ෆ්ලේෂන් එක බීට් කරන්න. ඒ වගේම තමයි ෆයිනෑන්ෂල් ඉන්ඩිපෙන්ඩන්ස් එකට. ඔයාට ඉන්වෙස්ටිං කියන එක නැති වෙනවා කියලා කියන්නේ ඔයාට නැති වෙන්න යනවා සල්ලි හම්බ කරන්න තියෙන ලොකුම මාර්ගය සහ වැදගත්ම මාර්ගය. ඒ වගේම තමයි ඔයාට අඩුවෙන් යනවා ඔයාගේ පර්චේසින් පවර් එක. මොකද කාලයත් එක්ක cost of living එක ගොඩක් වැඩි වෙන්න යනවා. උදාහරණ වශයෙන් දැන් 2024 අවුරුද්දේ අපිට කොච්චර සල්ලි ඕන වෙනවද මේ ලංකාවේ ජීවත් වෙන්න. හැබැයි අපි 2019 දී කොහොමද ජීවත් වුනේ? මතක ඇතිනේ. අන්න ඒකට තමයි cost of living කියන්නේ. ඉතින් ඔයා ඉන්වෙස්ට් කරන්න නැති කෙනෙක් නම්, සේව් කරන්න නැති කෙනෙක් නම් ඔයාට මේ cost of living කියන එක ගොඩක්ම දරුණුවට බලපාන්න යයි. ඊළඟ poor habit එක තමයි ඔයාගේ ණය ගෙවන්න නැති එක. ණය කියලා කියන්නේ ඔයා වෙන කෙනෙක්ගේ මුදල් ඉන්ට්‍රස්ට් එකක් ගෙවීමක් මත තියාගෙන ඉන්නවා නම් ඒකට කියන්නේ ණයක් කියලා. ඔයාට එකපාරම සල්ලි දීලා ගන්න බැරි දෙයක් නැත්නම් ඇසෙට් එකක් කෑල්ල ගෙවලා ගන්න ගොඩක් උදව් වෙනවා.
උදාහරණ වශයෙන් වාහනයක් ගන්නකොට නැත්තම් එඩියුකේෂන් දේවල් වලදී මේ ඩෙබ්ට්ස් ණය කියන දේවල් වල ගොඩක් වැදගත් වෙනවා. ඇත්තටම ගත්තොත් ඒක තමයි මේ ලෝකේ තියෙන ඩේන්ජරස්ම ට්‍රැප් එක. මොකද ඔයා මේ කියන ට්‍රැප් එකට කොටු වුණොත් ඔයා හැම වෙලේම ණය මත යැපෙන්න පටන් ගන්නවා. ඔයා ෆෝන් එකක් ගන්න ගියා, ඔයා ඇඳුමක් ගන්න ගියත් ඔයා ඩෙබ්ට්ස් යූස් කරන්න පටන් ගන්නවා. ඔයා හිතනවා මේක මාස 12න් ගෙවලා දාන්න පුළුවන් කියලා. හැබැයි ඔයා දන්නේම නැතුව ඔයාගේ ඉතුරු කරන්න තියෙන සල්ලි ඔයා ඉන්ට්‍රස්ට් එක ඒ වගේම ෆී වෙනුවෙන් ඔයා කැප කරන්න යනවා. ඉතින් මේ දේ හින්දා ඔයාට හොදින් ගෙවන්න තියෙන ලයිෆ් එක ස්ට්‍රෙස් වෙන්න පටන් ගන්න පුළුවන්. ඊළඟ පුව හැබිට් එක තමයි ඉගෙන ගන්න නැති එක. මොකක්ද අතරම ඉගෙන ගන්නවා කියලා අදහස් කරන්නේ. ඉගෙන ගන්නවා කියද්දී ඔයාට knowledge එකක් improve කරගන්න පුළුවන්, skill එකක් improve කරගන්න පුළුවන්, නැත්නම් ඔයාගේ quality of life එක improve කරන ඕනම දෙයක් ඔයා ඉගෙන ගන්නවා නම් ඒක ඉගෙන ගැනීමක්. ඒක formal education method එකක් වෙන්න පුළුවන්, informal education method එකක් වෙන්න පුළුවන්. ඔයා පොත් කියවන්න පුළුවන්, ඔයා course ගන්න පුළුවන්, videos බලන්න පුළුවන්, podcast අහන්න පුළුවන්. මේ ඕනම දෙයකින් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. මූලිකම දේ තමයි ඔයා updated වෙන්න ඕනේ. හැම දෙයක් ගැනම දැනගන්න ඕනේ. කොහොමද මේ සල්ලි හැසිරෙන්නේ? කොහොමද මේ සල්ලි අතපත ගන්න මිනිස්සු කොහොමද මොනවා ගැනද හිතන්නේ? කොහොමද ඔයගොල්ලන්ගේ බජට් ප්ලෑන් කරගන්නේ? මේ කියන දේවල් ඔයා ඉගෙන ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට වෙන්නේ පසුබහින්න. මේ හේතුව නිසා ඔයාට ගොඩක් opportunities මගහැරෙන්න පටන් ගනී. මේ තමයි අපි කරන poor financial habits වල දෙක තුනක්. ඔයාට තේරෙනවද මේවා කොච්චර ලොකු impact එකක් අපේ quality of life එකට, සතුටට, අපේ අනාගත goals වලට බලපානවා කියලා? අපේ life එකේ full potential එක ගන්න බැරි වෙන්න හරස් වෙනවද කියලා ඔයාට තේරෙනවද? හැබැයි ඔයාට good news එකක් තියෙනවා. අපිට පුළුවන් මේ habits වෙනස් කරගන්න. habits කියන දේ කවදාවත් fix or permanent දෙයක් නෙමෙයි. අපිට හිතුවොත් අපිට පුළුවන් අපේ habits වෙනස් කරගන්න. ඔයාට පුළුවන් මේ කියන poor financial habits හොයාගෙන ඒවා replace කරන්න ඊට වඩා හොඳ ඒවත් එක්ක. ඔයාගේ life එක improve කරන, ඔයාගේ financial situation එක improve කරන habits එක්ක ඔයාට පුළුවන් මේවා replace කරන්න. How to earn money කියන video series එකෙන් ඔයාට කියලා දෙන්න යන්නේ මං අන්න ඒ දේ ගැන. ඉතින් අපි දිල්ෂාන් එක්ක මේ ගමන යමු. කොහොමද දිල්ෂාන්ගේ ජීවිතය සාර්ථක කරගන්න යන්නේ කියලා අපි බලමු. ඔයාටත් අන්න ඒ කියන ස්ටෙප්ස් ටික ඒ විදිහටම follow කරලා ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්න පුළුවන්ද? ඔයාගේ financial situation එක ගොඩ දාගන්න පුළුවන්ද කියලා අපි try කරලා බලමු. ඉතින් මම මේ video series එකෙන් ඔයාට කියලා දෙන්න යනවා කොහොමද budget එකක් හදාගන්නේ, කොහොමද සල්ලි ඉතුරු කරන්නේ, කොහොමද සල්ලි invest කරන්නේ, කොහොමද ණය ගෙවලා දාන්නේ, කොහොමද සල්ලි ගැන ඉගෙන ගන්නේ. ගොඩක්ම වැදගත් දේ තමයි how to earn money, කොහොමද සල්ලි හම්බ කරන්නේ. ඉතින් මේ එපිසෝඩ් එකෙන් අපි ඉගෙන ගත්ත poor financial habits කියන්නේ මොනවද? ඉතින් ඔයාගේ poor financial habits මොනවද තියෙන්නේ කියලා හොයාගන්න. පොඩි research එකක් කරන්න ඔයා ගැන කරලා අන්නේ කියන habits ඔක්කොම ටික replace කරන්න. ඔයාගේ financial situation එක improve කරන habits එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.